අයුබෝවන් කියලා පිළිගන්නවා අපේ කඩ YouTube channel. ඉතින් අපි මේ Infinix Smart 20 phone එක අපි අන්බොක්ස් කරලා ඒකේ කැමරා එක කොහොමද කියලා බලමු. ඉතින් ගොඩක් අය කැමරා එකට උනන්දු නිසාම ඉතින් කැමරා වීඩියෝ ගොඩක් ටෙස්ට් කරන වීඩියෝ ගොඩක් ඉස්සරහට අපෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ෆෝන් එක අන්බොක්ස් කරගත්ත පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ෆෝන් එක වගේම මේ බොක්ස් එක ඇතුලේ අපිට මොනවද ෆ්‍රී හම්බෙන්නේ කියලත් ෆෝන් එකට අමතරව. ෆෝන් එකේ හොඳ ලුක් එකක් බලා ගන්න පුළුවන්. හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම අපි බලමු මේ බොක්ස් එකේ අපිට මොනවද තව ෆ්‍රී හම්බෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට ෆෝන් එක පැත්තකින් තියාගෙන අපි බලමු මේ ඩොක් එක, ඒ වගේම අපිට මේ USB cable එක නැත්නම් අපේ ඩේටා කේබල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට අවුරුද්දක වොරන්ටියක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් අපෙන් ඔයාලට ගන්නත් පුළුවන් පහසු ගෙවීමේ ක්‍රමයට ටික ටික ගෙවන්න, ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් මේ ෆෝන් එක ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ අපිට හොඳ පෙනුමක් බලා ගන්න පුළුවන් මේ බැක් කවර් එක. ඉතින් හොඳටම සෙට් වෙන බැක් කවර් එකක් තමයි තියෙන්නේ මේ ෆෝන් එකට හම්බෙන ෆ්‍රී බැක් කවර් එක. ඉතින් අපි ෆෝන් එක ඔන් කරගෙන මේ විදිහට ෆෝන් එක සෙටප් කරගන්න ඕනේ. සෙටප් කරගත්තට පස්සේ තමයි අපේ කැමරා ටෙස්ට් එකට යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපි ෆෝන් එක ඉක්මනින්ම සෙටප් කරගන්නවා. ඉතින් අපි මෙන්න මේ විදිහට තමයි සෙටප් කරගත්තට පස්සේ ගොඩක් ස්මූත් අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක වැඩ කරනවා. ඉතින් අපි කැමරා එක තමයි දැන් ටෙස්ට් කරන්න යන්නේ. ඉතින් අපි ඇතුළේදී වගේම එළියටත් ගිහිල්ලා බලමු කොහොමද කැමරා එක වැඩ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ඇතුළේදී බලා ගන්න පුළුවන් මේ කැමරා එක. හොඳ කලර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි එළියට ආවට පස්සේ මෙන්න මේ වගේ ලුක් එකක් තියෙන. මොකද මම ගොඩක් අවුව තියෙන වෙලාවක තමයි ආවේ නිසා ඒ නිසා ගොඩක් පැහැදිලිව මට මේ වැඩේ කරගන්න බැරි වුණා. හැබැයි ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් එළියෙදිත් ගොඩක් හොඳ පික්චර් එකක් ඔයාලට ගන්න මේ Infinix phone එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සූම් ඉනුත් හොඳට කරගන්න පුළුවන්. ඉතින් ෂෝට් වීඩියෝ එකක් මං දාලා තියෙනවා. ඒකේ ලින්ක් එකක් මං ඔයාලට දාලා තියන්නම්. ඉතින් ෂෝට් වීඩියෝ එකේ අපිට බලා ගන්න පුළුවන් කැමරා එක සම්බන්ධයෙන් තවත් විස්තර. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉදිරියටත් මේ වගේ වීඩියෝ බලමු..